හැමෝටම අයිබන් ඔයාලා මේක තුලනේ තිසර බ්‍රෝ YouTube channel එකත් එක්ක. ඉතින් ඔන්න මම අද ඔයාලට අරගෙන ආවා බක් කන්වර්ටරත් එක්ක අපි වැඩ කරන්නේ කොහොමද කියලා. ඉතින් සමහර කට්ටිය මෙහෙම කිව්වම දන්නවත් ඇති මේ මොකද්ද මේ බක් කන්වර්ටර් එක කියන්නේ කියලා. ඉතින් මේක ගොඩක් කට්ටිය නොදැන ඉන්නත් පුළුවන්. ඉතින් මම ඔයාලට හඳුන්වා දෙන්නම් මේ බක් කන්වර්ටර් එක ගැන අද හරියටම. ඉතින් මේකෙදි වෙන විශේෂත්වය තමයි අපි හිතමු අපිට වෝල්ටීයතාවයක් තියෙනවා. අපි හිතමු වෝල්ටීයතාවය වෝල්ට් 35ක් විතර. ඉතින් මේ වෝල්ට් 35 අපිට සමහරක් වෙලාවට 12 වෝල්ට් විදිහට ගන්නත් උන. සමහරක් වෙලාවට 9 වෝල්ට් විදිහට ගන්නත් උන. සමහරක් වෙලාවට අපිට වෝල්ට් 3ක් ගන්නත් ඕන. ඉතින් අපි Arduino project වගේ වැඩ කරනවා නම් අපිට 5 වෝල්ට් ගන්නත් ඕන. ඉතින් මේ දේවල් වලට step by step වෙනස් කරගන්න බෑ නිතරම අපිට මේ වගේ මොඩියුල් එකක් නැති වුණොත්. ඉතින් මේ මොඩියුල් එකේදී පුළුවන් මේ දේ අපිට අපේ වෝල්ටීයතාවයේ step by step අපිට control කරගැනීමේ පුළුවන් අපිට අවශ්‍ය project එක විදිහට. ඒ වගේම ඔයාලා දැනගෙන හිටියද මේකෙන් පුළුවන් අපිට ඇම්පියර් දෙකක් වෙනකන් ගන්න. ඉතින් ඒක ගොඩක් හොඳ දෙයක්. මොකද අපි ප්‍රොජෙක්ට් නිර්මාණය කරාම සමහරක් වෙලාවට අපි 12 වෝල්ට් වලින් අපි හිතමු වෝල්ට් 5 හදාගත්තා කියලා. ඉතින් ඒත් අපිට හරියට ඇම්පියර් එකක් එන්නේ නැහැ. ඉතින් මේකේ ඇම්පියර් දෙකක් ගන්න පුළුවන්. ඉතින් ඒ හින්දා මේක ගොඩක් වැදගත් ඒ හිතලා තමයි මම ඔයාලට මේ බක් කන්වර්ටර් එක ගැන අද හඳුන්වා දෙන්නේ. ඉතින් අපි වැඩි කතා නැතුව අපි වීඩියෝ එකටම ගිහිල්ලා බලමු කොහොමද මේ බක් කන්වර්ටර් එක වැඩ කරන්නේ කියලා. ඉතින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් පහළ තියෙන රතු පාට බටන් එක ඔබලා subscribe කරන්න. ඒ වගේම මතකතුව පහළ තියෙන bell icon එක දාලා තියෙන මම දාන මේ වගේ අලුත් වීඩියෝ බලන්න පුළුවන් වෙන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව අපි මේ බක් කන්වර්ටර් එක කොහොමද අපි හරියටම වැඩ කරන්නේ කියලා බලන්න. මේ තියෙන මම අද ඔයාලට හඳුන්වා දෙන බක් කන්වර්ටර් එක. ඉතින් මේක පොඩි මොඩියුල් එකක් ඔයාලට බැලුව බැලමටම පේනවා ඇති. ඉතින් මේක පොඩ්ඩක් හඳුන්වා දුන්නොත් එහෙනම් ඔයාලට පේනවා මෙන්න මෙතන තියෙනවා අපේ කැපසිටර් දෙකක්. මේ තියෙන මෙතන එකක් තියෙනවා වගේ මෙතන එකක් තියෙනවා. ඊට පස්සේ මම අර ඔයාලට කලින් කිව්වා මෙන්න මේ LM2596X කියන මෙන්න මේ IC chip එක තියෙනවා. ඒ වගේම මෙතන තියෙනවා variable resistor එකක් නැත්නම් අපි කියන potential meter එකක් තියෙනවා. අපිට මේක මේ විදිහට කරකවලා පුළුවන් අපේ voltage එක step down කරගන්න. ඒ කියන්නේ අපිට මෙතනින් එන input voltage එක මේ පැත්තෙන් output කරගන්නකොට අපේ output voltage එක අඩු වැඩි කරගන්න තමයි මෙන්න මේ variable resistor එක තියෙන්නේ. ඉතින් මෙතන අපි input පැත්ත ගත්තයින් පස්සේ ඔයාලට පොඩ්ඩක් මේ පැත්ත හරවලා පෙන්නන්න. ඔයාලට මේ පැත්තෙන් පේනවා ඇති මෙතන තමයි input කියලා තියෙන්නේ. ඒ වගේම input පැත්තේ නම් output පැත්තට යන්න මේ විදිහට ඉතලයක් දාලා තියෙනවා. ඒ කියන්නේ අපේ power එක මේ පැත්තේ නම් මෙහෙට යනවා කියලා තමයි තියෙන්නේ. ඉතින් ඒක මේ පැත්ත හැරුවෙන් පස්සේ ඔයාලට පේනවා ඇති අපිට in කියලා තියෙන්නේ මේ පැත්ත. එතකොට voltage එක මේ පැත්තේ නම් මෙහෙට යනවා කියලා තමයි මෙතන මේ හඳුන්වලා තියෙන්නේ. ඉතින් මේ පැත්තේ ඔයාලට පේනවා ඇති මම අර කලින් කියපු number එක මේ විදිහට තියෙනවා. ඉතින් බක් කන්වර්ටර් එක කියන්නේ මෙන්න මේක. ඉතින් අපි ඉස්සෙල්ලාම power එක දෙනකොට සැලකිලිමත් වෙන විශේෂම දේ තමයි අපි ධන ඍණ මාරු කරගන්න හොඳ නැහැ. මොකද මෙතන තියෙන කැපසිටර් පිච්චෙන්න පුළුවන් ධන ඍණ මාරු කරගත්තොත්. ඉතින් අනිවාර්යයෙන්ම හරියටම ධන ඍණ බලලා මෙන්න මෙතන ඔයාලට පේනවා in plus කියලා තියෙනවා. මෙතන තියෙනවා in minus කියලා. ඉතින් මේ විදිහට අපි ධන ඍණ දෙන්න ඕනේ. ඒ වගේම output එක ගන්නකොටත් output එකේ ඔයාලට පේනවා ඇති මෙතන output plus තියෙනවා මෙතන output minus තියෙනවා. ඉතින් ওই විදිහට තමයි output එකේ ධන ඍණ මේගොල්ලෝ මේ විදිහට පෙන්눔 කරලා තියෙනවා. ඉතින් හරියටම අපි මේක සම්බන්ධ කරනකොට ධන ඍණ ගැන සැලකිලිමත් වෙන්න ඕන. ඉතින් මේ පැත්තේ input පැත්තට මම voltage එක කිව්වොත් එහම net එකේ දාලා තිබ්බා මෙතනට voltage 40ක් වෙනකන් input කරන්න පුළුවන්. ඒ වගේම output කරන්න පුළුවන් මේ පැත්තට 40ක් දුන්නා මෙතනින් 35 වෙනකන් output කළා. ඊට පස්සේ ඊට අඩු වෙන්න ඒ කියන්නේ අපි 35 නම් වෝල්ට් 1.5 වෙනකම්ම මේ පැත්තට අඩු කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ අඩු වෙන එකකින් අඩු වුණායින් පස්සේ අපිට ඒක ඇම්පියර් එක ගත්තොත් ඇම්පියර් 2 වෙනකම් ගන්න පුළුවන් කියලා net එකේ සඳහන් කරලා තිබ්බා. ඉතින් ওই විදිහට තමයි බක් කන්වර්ටර් එක තියෙන්නේ. ඉතින් අපි මේකට වයර් සම්බන්ධ කරලා Arduino board එක මම ඔයාලට සම්බන්ධ කරලා පෙන්නන්නම්. ඉතින් මම ඉස්සෙල්ලාම සම්බන්ධ කරගන්නම් ධන ඍණ මෙන්න මේ විදිහට. මේ ක්ලිප් වලින් මම මේ විදිහට මෙතනට ධන සම්බන්ධ කරන්න. ඊට පස්සේ මෙතන ඍණ මේ විදිහට සම්බන්ධ කරන්න. ඉතින් මේ විදිහට තමයි ධන ඍණ අපි හරියටම සම්බන්ධ කරගන්න ඕන. ඊට පස්සේ මෙතනටත් අපි ධන ඍණ සම්බන්ධ කරගන්න ඕන වයර් දෙකකින්. ඉතින් ඉස්සෙල්ලාම ඔයාලට පොඩ්ඩක් මතක් කරන්න ඕන මෙන්න මෙතන තියෙන potential meter එක වත දෙපාරක් එහෙට මෙහෙට කරකවන්න ඕන. ඒ කියන්නේ අපි මේක power එකට සම්බන්ධ කරලා හරි ඊට පස්සේ හරි කමන්නේ මේක මෙහෙම පොඩ්ඩක් දෙතුන් පාරක් මේ කරකවන්න ඕන. බක් කන්වර්ටර් එක ඉස්සෙල්ලාම ගත්තයින් පස්සේ මේ voltage regulator ඒ කියන්නේ මෙන්න potential meter එකෙන් අපි ඊටමට කරකෙව්වට වැඩ කරන්නේ නැහැ වගේ තමයි පෙන්වන්නේ. මේ බක් කන්වර්ටර් වල හැටිය. ඉතින් එහෙම මොකුත් ප්‍රශ්නයක් නෙමෙයි. මේකට ආපු හැටියක්ම තමයි. ඉතින් ඉස්සෙල්ලාම මේක දෙතුන් පාරක් කරකවල ඉවරලා අඩු හෝ වැඩි වෙන පැත්තට දෙතුන් පාරක් කරකවලා ඉස්සෙල්ලා හදාගෙන ඊට පස්සේ තමයි අපි මෙතනට ප්‍රොජෙක්ට් එක සම්බන්ධ කරන්න ඕන. ඉතින් මම power supply එකට ඉස්සෙල්ලා මේක සම්බන්ධ කරගන්නම්. හරි මම දැන් මේක power supply එකට සම්බන්ධ කරනවා. දැන් ඍණාග්‍ර ප්‍රතික බලලා තමයි මම මේ සම්බන්ධ කරන්නේ. හරි. ඔය විදිහට මේක සම්බන්ධ කරා මේ වයර් දෙක. හරි. ඊට පස්සේ අපි මේ power supply එක on කරමු. හරි. ඔන්න 12 වෝල්ට් වලට මම ගානට හදාගන්න මේක.
හරි ඔන්න 12 වෝල්ට් ඇදුවා. ඔයාලට පේනවා ඉතින් බක් කන්වර්ටර් එකෙත් ලයිට් එකක් මේ විදිහට පත් වෙනවා. ඉතින් මම මේ විදිහට මල්ටිමීටර් අරගෙන මේ පැත්තේ වෝල්ටේජ් 20ට දාලා ඊට පස්සේ මේක මේ විදිහට තියලා මම ඔයාලට මෙතනට මේක අල්ලලා පෙන්නන්නම් අපේ මෙන්න මේ දෙක. ඊට පස්සේ මේක අපි දරින්න බලලා තමයි ගන්න ඕන. හරි දැන් ඔයාලට පේන ඇති වෝල්ටේජ් 7ක් එනවා. ඉතින් අපිට මේක අඩු කර ගැනීම හැකියාව තියෙනවා. මම මේ විදිහට අපේ පොටෙන්ෂියල් මීටර් එකෙන් මේක අඩු වැඩි කරලා පෙන්නන්න. මම අර කලින් කිව්වා වගේ ඉස්සෙල්ලාම වල මුල් පාර මේක අඩු වැඩි වෙන්න නැත්නම් ටිකක් දෙපැත්තට මේ පැත්තට හරි අනිත් පැත්තට කරකවලා ඉස්සෙල්ලා ටිකක් කියලා මෙහෙම තියලා ඉන්න. ඊට පස්සේ මේ විදිහට මේක කරකවනකොට නැවත අඩු වැඩි වෙන ගන්නවා. ඉතින් ඔන්න ඔය පැත්තට කරන් පස්සේ මේක අඩු වෙනවා. ඉතින් අපිට ඔය ගානට අඩු කරගන්න පුළුවන්. ඊට පස්සේ අනිත් පැත්තට ගත්තන් පස්සේ අපිට මේක වැඩි කර ගැනීමේ හැකියාව තියෙනවා. හරි ඉතින් මට පුළුවන් මෙතනොත් මේක මෙහම වෝල්ටේජ් එක වැඩි කරනවා. මේක දෙන්න පුළුවන් උපරිම වෝල්ටේජ් 15. ඉතින් මම අර කලින් වගේ 40ක් දෙන්න පුළුවන් කියලා නෙට් එකේ සඳහන් කරලා තිබ්බා. ඒ දීලා ඉවරනත් අපිට මෙතනින් 5 වෝල්ට් වලට ඒ වගේම 12 වලට ඒ විදිහට මේක හදාගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔය විදිහට මේක වැඩි කරලා අපිට මේ විදිහට 12 වෝල්ට් උනත් මේ විදිහට අපිට ගන්න පුළුවන්. ඉතින් වෝල්ට් 15ක් අර පැත්තෙන් දෙනවා මේ පැත්තෙන් 12 වෙනකම් ගන්න පුළුවන්. ඉතින් අපි දැන් මේක ඉස්සෙල්ලා අඩු කරගමු. වෝල්ටේජ් එක 5 වෙනකම් මම අඩු කරන්න. Arduino board එක සම්බන්ධ කරන්න ඕන හින්දා. හරි 5 වෝල්ට් වලට හදලා තින්නේ. ඉතින් මම Arduino board එක මෙහෙම සම්බන්ධ කරලා පෙන්නන්නම්. හරි Arduino board එක මම මේ විදිහට ගත්තා. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන ground එක සම්බන්ධ කරන් තිනවා මම මෙන්න මේ කොළ පාට වයර් එකෙන්. ඊට පස්සේ VCC ඉන්න එක මම මේ සුදු පාට වයර් එකෙන් සම්බන්ධ කරලා තිනවා. ඉතින් අපි මේක මෙහෙම අල්ලලා බලමු කොහොමද අපේ Arduino board එක on වෙනවද කියලා. ඉතින් මම plus වයර් එක මේ පැත්තෙන් මෙහෙම සම්බන්ධ කරන්න. ඊට පස්සේ අපේ ground එක මම මේක මෙහෙම සම්බන්ධ කරන්න. ඉතින් ඔයාලට පේනවා ඇති අපේ මෙන්න මේ විදිහට Arduino board එක on වෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි බක් කන්වර්ටර් එකේ වෝල්ටේජ් එක ස්ටෙප් ඩවුන් කරලා අපිට මේ විදිහට අපේ වෝල්ටේජ් එක හදා ගන්න පුළුවන් වෙන්නේ. හරි මම දැන් ඔයාලට LED එකක් පත්තු කරලා පෙන්නන්නම්. ඉතින් LED එක පත්තු කරන්න ඉස්සෙල්ලා අපි වෝල්ට් මීටරය අරගෙන අපේ වෝල්ටේජ් එක හරියටම මෙතන අපි හදා ගන්න ඕන. ඉතින් මම ඒක ඉස්සෙල්ලා හදා ගන්නම් මේ විදිහට. හරි ඊට පස්සේ මෙතනින් අපි වෝල්ට් 3ට හදා ගන්න ඕන. හරි ඉතින් ඔන්න ඔය විදිහට වෝල්ට් 3ට හදාගත්තා අපි. ඊට පස්සේ දැන් අපි LED එකේ දරින බල්ල ඉවරලා මේක සම්බන්ධ කරගමු. ඉතින් LED එක වල දන්නවා මේ දිග අග්‍රය තමයි ධන අග්‍රය. ඉතින් අපි ඒක සම්බන්ධ කරමු එහෙම. වල පේන ඇති LED එක පත් වෙනවා. ඉතින් මෙතන වෝල්ටේජ් එක වල පේන 15ක් දීලා තමයි අපි මෙන්න මේ LED එක මේ විදිහට පත්තු කරන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි බක් කන්වර්ටර් එක වැඩ කරන්නේ. ඉතින් අනිවාර්යෙන් පවර් දෙන්න ඕන මේ පැත්තින් නම් මෙහෙට යන විදිහට තමයි අපි පවර් එක දෙන්න ඕන. මම අර ඉස්සෙල්ලා කලින් කිව්වා වගේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි බක් කන්වර්ටර් එක වැඩ කරන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ ප්‍රොජෙක්ට් වලට මේ බක් කන්වර්ටර් එක අරගෙන මේ විදිහට සම්බන්ධ කරලා ඉවරලා 12 වෝල්ට් හරි වෝල්ටේජ් 40න් හරි අපිට ඕන විදිහට වෝල්ටේජ් එක ස්ටෙප් ඩවුන් කරලා මේ ප්‍රොජෙක්ට් එකට ගන්නකොට මේක හදා ගන්න.
හරි ඔයාලා දැක්කා අපි කොහොමද බක් කරනවට එකත් එක්ක වැඩ කරන්න කියලා. ඉතින් ඔයාලටත් පුළුවන් මෙන්න මේ බක් කරනවා ටික මිලදී අරගෙන ඔයාලට අවශ්‍ය ප්‍රොජෙක්ට් එකට ඔයාලට ඕන විදිහට වෝල්ටීතාවය හරියටම හදාගන්න. ඉතින් ඇම්පියර් දෙකකුත් ගන්න පුළුවන්. ඒක තමයි මේකේ විශේෂත්වය. ඉතින් මම හැමදේම ඔයාලට මගේ වීඩියෝ එකේදී ඔයාලට මම කියා දුන්නා. එහෙනම් යාළුවනේ මේ වීඩියෝ එක යාළුවෝතර ෂෙයා කරන්න. මොකද ගොඩක් කට්ටියට දැනගන්න ඕන 12 වෝල්ට් වලින් සමහරක් වෙලාවට වෝල්ට් 5ක් හදාගන්න නැත්නම් 12 වෝල්ට් වලින් වෝල්ට් 9ක් හදාගන්න අපිට මීට වඩා යනවා නම් වෝට් 35කින් 12 වෝල්ට් හදාගන්න. ඉතින් මේ වගේ ගොඩක් දේවල් වලට මෙන්න මේ බක් කරන අයට එක වැදගත් වෙනවා. ඉතින් පුළුවන් තරම් යාළුවෝ අතර වීඩියෝ එක ෂෙයා කරන්න කියලා මතක් කරනවා. ඉතින් මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පහල කමෙන්ට් එකක් දාන්න මම අනිවාර්යෙන්ම රිප්ලයි එකක් දාන්න. ඉතින් මගේ channel එක ගැන කිව්වොත් එimhe Arduino tutorial තියෙනවා, Arduino project තියෙනවා, ඒ වගේම electronic project තියෙනවා. ඉතින් මම මේ හැම දෙයකින්ම ඔයාලත් එක්ක දැනුම බෙදා ගන්නවා වගේම ඔයාලත් මේ වීඩියෝ ෂෙයා කරලා යාළුවොත් එක්ක දැනුම බෙදා ගන්න කියලා මම මතක් කරනවා. එහෙනම් අපි තවත් අලුත් ප්‍රොජෙක්ට් එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබම සුබ දවසක් පරිස්සමින් ඉන්න ගිහිල්ලා එන්න.